ඔයා මිලියනර් කෙනෙක් වෙන්න බිස්නස් එකක් පටන් ගන්නද හදන්නේ? එහෙනම් ඔයාගෙන්ම මෙන්න මේ ප්‍රශ්නේ අහන්න. දවසක ඒ බිස්නස් එක ඔයාව නිදහස් කරයිද නැත්නම් සද්ද නැතුව ඔයාව කොටු කරයිද? මොකද බොහෝ දෙනෙක් ව්‍යාපාර ආරම්භ කරන්නේ ධනවත් වීමේ සිහිනයකින් වුණත් අවසානයේදී ඔවුන් නතර වෙන්නේ තවත් රැකියාවක් මිලදී ගැනීමකින්. Rich Dad's Guide to Investing පොතෙන් මෙහෙම වෙන්නේ ඇයි කියලත් ඇත්තම මිලියනපති ගමන ආයෝජනයක් මිලදී ගැනීමෙන්ම විතරක් ආරම්භ නොවෙන්නේ ඇයි කියලත් හෙළි කරනවා. ඔයාගේ මිලියනපති ගමන ආරම්භ වෙන්නේ ගොඩක් අලුත් ආයෝජකයින් නොසලකා හරින දෙයකින්. කතාව ආරම්භ වෙන්නේ එතනින්. ෆොටෝකොපි ෂොප් එකකින් ගොඩ ගිය තරුණයා. The Rich Dad's Guide to Investing පොතේ රොබර්ට් කියන කතාවක් තියෙනවා. හොනලූලුවේ හිටපු තරුණයෙක් ගැන. මේ තරුණයා සල්ලිකාරයෙක් උනේ රහස් ෂෙයා ටිප් එකක් හම්බ වෙලා නෙවෙයි. වාසනාවන්ත ආයෝජනයක් හම්බ වෙයි කියලා බලාගෙන ඉඳලත් නෙවෙයි. එයා මුලින්ම පටන් ගත්තේ ඊටාම සාමාන්‍ය ෆොටෝකොපි ෂොප් එකක්. හැමෝටම බෝරිං වැඩක් වගේ පෙනුනත් එයා දැක්කේ නොනවතින ඉල්ලුමක්. ස්ටුඩන්ට්ස්ලා, ඔෆිස්, කුඩා ව්‍යාපාර හැමදාමත් කොපි ඕන වෙනවා. එක ෂොප් එකකින් පටන් අරන් පස්සේ ෂොප්ස් ජාලයක් හදාගත්තා. වැදගත්ම දේ තමයි එයා විකුණුවේ ෆොටෝකොපි නෙවෙයි. ගොඩනැගුවේ සිස්ටම් එකක්. පාරිභෝගිකයා එනවා, ගෙවනවා, යනවා. නැවත නැවතත්. ඒ නැවත සිද්ධ වෙන මුදල් චලනය තමයි කෑෂ් ෆ්ලෝ එකක් බවට පත් වුනේ. කාලයක් යද්දි මහා පරිමාණ බිස්නස් චේන් එකකින් ඇවිත් ඒ තරුණයාගේ බිස්නස් එක මිලදී ගත්තා. එයා Tamanගේ කාලය විකුණලා නෙවෙයි සල්ලි හම්බ කළේ. වටිනාකමක් තියෙන වත්කමක් ගොඩනගලා. මෙතනින් රිච් ඩෑඩ් අපිට කියන්නේ මුලින්ම ආයෝජනයක් මිලදී ගන්න සල්ලි හොයන්න එපා කියලා. මුලින්ම අන් අයට මිලදී ගන්න වටිනා දෙයක් ගොඩනගන්න කියන එක. ඒත් මෙතනින් පොත ගැඹුරු ප්‍රශ්නයකට යනවා. ඒ තරුණයව සල්ලිකාරයෙක් කළේ ෆොටෝකොපි මැෂින් එකද නැත්නම් ඒ වටේ ගොඩනැගුණු සිස්ටම් එකද? එතනින් තමයි රිච් ඩෑඩ් අපිව BI ට්‍රයැන්ගල් එහෙම නැත්නම් BI ත්‍රිකෝණය වෙත අරගෙන යන්නේ. BI ත්‍රිකෝණයෙන් හීන පරීක්ෂා කිරීම. මුලින්ම මම හිතුවේ බිස්නස් එකක් පටන් ගන්නේ හොඳ ප්‍රොඩක්ට් එකකින් කියලා. රසවත් කෑමක්, ස්මාර්ට් ඇප් එකක්, වෙනස් YouTube channel එකක්. ඒත් BI ට්‍රයැන්ගල් එක මට පෙන්වුවේ වෙනස් දෙයක්. ප්‍රොඩක්ට් එක බිස්නස් එකේ කොටසක් විතරයි. ඒක තනියම බිස්නස් එකක් නෙවෙයි. සැබෑ බිස්නස් එකක් පටන් ගන්නේ මිෂන් එකකින්. එහෙමත් නැත්නම් පරමාර්ථයකින්. මේ බිස්නස් එක ඇයි තියෙන්නේ? ඒක විසඳන ප්‍රශ්නය මොකද්ද? මිනිස්සු ඒකට ගෙවන්නේ ඇයි? මෙතනින් තමයි අයිඩියා එකක් හීනයක්ද සැබෑ වත්කමක්ද කියලා පේන්න පටන් ගන්නෙ. ඊළඟට ටීම් එක එහෙම නැත්නම් කණ්ඩායම. බිස්නස් කියන්නේ ටීම් ගේම් එකක්. ඉස්කෝලේ වගේ තනියම කරන දෙයක් නෙවෙයි. හැමදේම තනියම කරන්න හදන කෙනා කාලයක් යද්දි Tamanගේ බිස්නස් එකට බාධාවක් වෙනවා. රොබර්ට් මේක ඉගෙන ගත්තේ accountants-ලා, lawyers-ලා, bankers-ලා, brokers-ලා වගේ මිනිස්සුන්ගෙන්. ශක්තිමත් බිස්නස් එකක් ගොඩනැගෙන්නේ ෆවුන්ඩර් නොදන්න දේවල් දන්න අය එකතු වීමෙන්. ඊළඟට ලීඩර්ෂිප් එක. එහෙම නැත්නම් නායකත්වය. ලීඩර්ෂිප් එක ඇත්තටම පරීක්ෂා වෙන්නේ වැඩ වරදින්න පටන් ගන්නකොට. කෑෂ් අඩු වෙනකොට, කස්ටමර්ස්ලා කම්ප්ලේන් කරනකොට, ස්ටාෆ් එක අයින් වෙනකොට, දුර්වල ලීඩර් කෙනෙක් කලබල වෙලා දොස් කියනවා. ශක්තිමත් ලීඩර් කෙනෙක් මිෂන් එක මතක් කරගෙන, ටීම් එක එකතු කරගෙන බිස්නස් එක බේර ගන්නවා. ඒ වගේම කෑෂ් ෆ්ලෝ, එහෙම නැත්නම් මුදල් ප්‍රවාහ, කමියුනිකේෂන්, සංනිවේදනය, සිස්ටම්ස්, පද්ධති, ලීගල් ප්‍රොටෙක්ෂන්, නීතිමය ආරක්ෂාව සහ ප්‍රොඩක්ට් එහෙමත් නැත්නම් නිපැයුම් කියලා තවත් ඒරියාස් 5ක් BI ට්‍රයැන්ගල් එකේ තියෙනවා. මේ හැම එකම ශක්තිමත් බිස්නස් එකක අත්‍යවශ්‍ය කොටස්. ඒ නිසා BI ට්‍රයැන්ගල් එක අහන්නේ සරල නමුත් අමාරු ප්‍රශ්නයක්. බිස්නස් එක ඔයාව නිදහස් කරයිද නැත්නම් සද්ද නැතුව කොටු කරයිද කියන එක. මේ ස්ට්‍රක්චර් එකේ අලුතෙන් පටන් ගන්න අය ගොඩක් මග හරින පළවෙනි කොටස තමයි කෑෂ් ෆ්ලෝ එක. කෑෂ් ෆ්ලෝ බිස්නස් එක ග්‍රෝ වුණත් හුස්ම හිර වෙන්න පුළුවන්. රිච් ඩෑඩ් කියන විදියට කෑෂ් ෆ්ලෝ කියන්නේ බිස්නස් හීනේ යථාර්ථය එක්ක මුහුණට මුහුණ හමු වෙන තැන. මොකද බිස්නස් එකක් පිටින් බලද්දි සාර්ථක වගේ පේන්න පුළුවන්. කස්ටමර්ස්ලා එනවා, ඕඩර්ස් වැඩි වෙනවා, ඕනර් බිසි වෙනවා. ඒත් ඇතුලේ සද්ද නැතුවම වෙනම කතාවක් සිද්ධ වෙන්න පුළුවන්. පේපර් එකේ ප්‍රොෆිට්ස් තියෙනවා, බැංක් account එක හිස්, සේල්ස් රෙකෝඩ් වෙලා තියෙනවා. හැබැයි කෑෂ් තවම ලැබිලා නැහැ. ඇයි එහෙම වෙන්නේ? මොකද කෑෂ් ෆ්ලෝ කියන්නේ බිස්නස් එක කොච්චර හම්බ කරනවද කියන එක විතරක් නෙවෙයි. ඒ සල්ලි ඇතුළට එන්නේ කවදද, පිටතට යන්නේ කවදද කියන එක.
උදාහරණයක් විදියට හිතන්න පොඩි බිස්නස් එකක් කරන කෙනෙකුට ලොකු ඕඩර් එකක් ලැබෙනවා කියලා. එයා සතුටු වෙනවා. මේක තමයි බ්‍රේක් එක කියලා. හැබැයි ඊට පස්සේ රියැලිටි එක එනවා. ස්ටොක් ගන්න ඕන. වැඩ කරන අයට ගෙවන්න ඕන. සමහර කස්ටමර්ස්ලාට ක්‍රෙඩිට් දෙන්නත් වෙනවා. සේල් එක රෙකෝඩ් වුණාට කෑෂ් තවම අතට ඇවිත් නැහැ. ඒ අතරේ රෙන්ට්, සැලරීස්, සප්ලයර්ස්, බිල්, ලෝන් ඉන්ස්ටෝල්මන්ට් හැමදේම ගෙවන්න වෙනවා. බිස්නස් එක පේපර් එකේ ප්‍රොෆිට් වුණාට බැංක් account එකේ සල්ලි නැහැ. අන්න එතනදි තේරෙනවා සේල්ස් වැඩිවීම සහ කෑෂ් ෆ්ලෝ වැඩිවීම එකම දේ නෙවෙයි කියලා. අනාගත මිලියනර් කෙනෙක් මේ පාඩම කලින්ම තේරුම් ගන්න ඕන. මොකද පර්සනල් කෑෂ් ෆ්ලෝ එක මැනේජ් කරගන්න බැරි කෙනෙක්ට බිස්නස් කෑෂ් ෆ්ලෝ එක මැනේජ් කරන්න තවත් අමාරුයි. ඒ දුර්වලතාවය බිස්නස් එකක් පටන් ගත්තම නැති වෙන්නේ නැහැ. ලොකු වෙනවා. හැබැයි කෑෂ් ෆ්ලෝ එක හදන්න ප්‍රොඩක්ට් එක හොඳවීම විතරක් ප්‍රමාණවත් නැහැ. මිනිස්සු ඒ ප්‍රොඩක්ට් එකේ වටිනාකම තේරුම් ගන්න ඕන. විශ්වාස කරන්න ඕන. සල්ලි ගෙවන්න කැමති වෙන්න ඕන. ඒ නිසා කෑෂ් ෆ්ලෝ එකේ පිටුපස සැඟවිලා තියෙන්නේ තවත් වැදගත් බලයක්. ඒ තමයි කමියුනිකේෂන් එක. එහෙමත් නැත්නම් sannivedanaය. රොබර්ට් සෙරොක්ස් වෙනුවෙන් කරපු පළවෙනි විකුණුම් ඇමතුම. රොබර්ට් කියොසාකි විස්තර කරන පහසුවෙන් කනෙක්ට් කරගන්න පුළුවන් කතාවක් තමයි රොබර්ට් සෙරොක් සමාගමේ වැඩ කළ මුල් කාලයේ ලැබුණු සේල්ස් එක්ස්පීරියන්ස් එක. රොබර්ට් උපතින්ම කොන්ෆිඩන්ට් කෙනෙක් නෙවෙයි. එයාටත් බය, ලැජ්ජාව, ප්‍රතික්ෂේප වෙයි කියන සැකය තිබුණා. වයිකිකි බීච් එක ළඟ තිබුණු පළවෙනි විකුණුම් ඇමතුමට එහෙමත් නැත්නම් සේල්ස් කෝල් එකට ඇතුළු වෙන්නම එයාට මාරම ධෛර්යයක් හදාගන්න වුණා. අන්තිමට එයා ටුවරිස්ට් ෂොප් ඕන කෙනෙක් ළඟ පිච් එක කරන්න පටන් ගන්නවා. දහඩිය දානවා, වචන පැටලෙනවා, හඬ කම්පණය වෙනවා. කඩේ ඕන ඒක දැකලා hina වුණත් පහත් කරන්න නෙවෙයි එහෙම කළේ. ලයිෆ් එකට වටිනම උපදෙසක් ඔහු දෙනවා. බය නැති කරගන්න පුළුවන් නම් ලෝකෙම විවෘත වෙනවා. බයට යට වුණොත් ලෝකය කුඩා වෙනවා. මේක වැදගත් වෙන්නේ බිස්නස් ඕනර්ස්ලා ගොඩක් දෙනෙක්ට ප්‍රොඩක්ට් එකක්, අයිඩියා එකක් තියෙනවා. ඒත් එක දෙයකට බයයි. ඒ තමයි සෙල් කරන්න. එහෙම නැත්නම් විකුණන්න. සෙල් කරනවා කියන්නේ ප්‍රොඩක්ට් එකක් බලෙන් පටවන එක නෙවෙයි. වැලියු එක කමියුනිකේට් කරන එක. මාකටිං, ලීඩර්ෂිප්, කැපිටල් හොයන එක, කස්ටමර් සර්විස්, නෙගෝෂියේෂන්, ටීම් බඳවා ගැනීම මේ හැමදේම කමියුනිකේෂන්. පාඩම සරලයි. බිස්නස් ලීඩර් කෙනෙක් කමියුනිකේට් කරන්නම ඕන. හැබැයි තවත් ගැඹුරු ප්‍රශ්නයක් තියෙනවා. සේල්ස් තියෙනවා, කස්ටමර්ස්ලා එනවා. ඒත් හැම සේල් එකක්ම, පේමන්ට් එකක්ම, කම්ප්ලේන්ට් එකක්ම, ඩිසිෂන් එකක්ම අයිතිකාරයම කරන්න ඕන නම් එතනදී බිස්නස් එක ඇසෙට් එකක් වෙන්නේ නැහැ. අන්න එතනදී තමයි රිච් ඩෑඩ් සිස්ටම්ස් එහෙම නැත්නම් පද්ධති ගැන කතා කරන්න පටන් ගන්නෙ. පද්ධති, නීතිමය ආරක්ෂාව සහ නිපැයුම් උගුල. රිච් ඩෑඩ් බිස්නස් එකක් උපමා කරන්නේ මිනිස් සිරුරකට. ශරීරය ජීවත් වෙන්නේ එකම දෙයකින් නෙවෙයි. හුස්ම ගැනීම, ලේ ගමනාගමනය, ආහාර ජීර්ණය, ස්නායු මස්පිඩු මේ සිස්ටම්ස් එකට වැඩ කරන නිසා ඒවයින් එකක් ෆේල් වුණොත් මුළු ශරීරයටම බලපානවා. බිස්නස් එකත් අන්න ඒ වගේමයි. සේල්ස්, පේමන්ට්, accounting, ට්‍රේනිං, ක්වොලිටි කන්ට්‍රෝල්, ලීගල් මේ සිස්ටම් එකිනෙකට සම්බන්ධ වෙලා වැඩ කරන්න ඕන. සිස්ටම්ස් නැත්තම් අන්තිමට අයිතිකාරයම සිස්ටම් එකට බවට පත් වෙනවා. හැමදේම මතක තියෙන්න ඕන. හැම පේමන්ට් එකක්ම, කම්ප්ලේන්ට් එකක්ම, ඩිසිෂන් එකක්ම එයාම කරන්න ඕන. මුලදී ඒක කැපවීම වගේ පේනවා. හැබැයි කාලයක් යද්දී කූඩුවක් බවට පත් වෙනවා. ඒක තමයි self employed කෙනෙක් සහ investor mindset එකක් තියෙන කෙනෙක් අතර වෙනස. එක්කෙනෙක් Tamanගේ මහන්සිය විකුණනවා. අනිත් කෙනා Taman නැතිවත් වැඩ කරන asset එකක් ගොඩනගනවා. ඊළඟට තියෙන්නේ legal protection එක. නැත්නම් නීතිමය ආරක්ෂාව. රොබර්ට්ගේ nylon and velcro business එකට සාර්ථක product එකක්, demand එකක් තිබුණා. හැබැයි එයා ඒක හරියට ආරක්ෂා කරගෙන තිබුණේ නැහැ. වෙන company එකක් ඇවිල්ලා idea එක copy කළා. නවත්වන්න තරම් ලීගල් ප්‍රොටෙක්ෂන් එකක් රොබර්ට්ට තිබුණේ නැහැ. වැලියු එක ක්‍රියේට් කරා. ඒත් ඒක තමන්ගේ අතේ තියාගන්න ආරක්ෂාව ගොඩනගලා තිබුණේ නැහැ. බිස්නස් එකේ නම, බ්‍රෑන්ඩ් එක, කොන්ට්‍රැක්ට්, ට්‍රේඩ්මාර්ක්, පේටන්ට්, ඕනර්ෂිප් ස්ට්‍රක්චර්, බෝරිං දේවල් වගේ පේනවා වුණත් ඒවා බිස්නස් ඇසෙට් එකේම කොටස්. අන්තිමට තමයි ප්‍රොඩක්ට් එක. එහෙම නැත්නම් නිපැයුම එන්නේ. පුදුම හිතෙන දෙයක්. මොකද ගොඩක් බිගිනර්ස්ලා පටන් ගන්නෙම මගේ ප්‍රොඩක්ට් එක හොඳද කියලා. හැබැයි BI ට්‍රයැන්ගල් එකේ ප්‍රොඩක්ට් එක එන්නේ මිෂන්, ටීම්, ලීඩර්ෂිප් වගේ දේවල් වලට පස්සේ. මොකද ප්‍රොඩක්ට් එක හොඳ වුණු පළියට බිස්නස් එකක් වෙන්නේ නැහැ.
මැක්ඩොනල්ස් එකට වඩා රසවත් බර්ගර් එකක් හදන්න පුළුවන් අය ලෝකේ ඕන තරම් ඉන්නවා. හැබැයි මැක්ඩොනල්ස් එකට වඩා බලවත් බිස්නස් සිස්ටම් එකක් හදන්න පුළුවන් අය ඉතාම අඩුයි. ඉන්වෙස්ටර් මයින්ඩ්සෙට් එකක් තියෙන කෙනෙක් අහන්නේ මේ ප්‍රොඩක්ට් එක මාව හිර නොකර මම නැතිවත් කෑෂ් ෆ්ලෝ දෙන සිස්ටම් එකක් ඇතුළට දාන්න පුළුවන්ද කියලා. ප්‍රොඩක්ට් එකක් සේල්ස් දෙනවා. සිස්ටම් එකක් තමයි ෆ්‍රීඩම් එක දෙන්නේ. ප්‍රායෝගික මාර්ගෝපදේශනය. අනාගත මිලියනය කෙනෙක්ට ක්‍රියාමාර්ග 5ක්. දැන් ප්‍රශ්නය මේකයි. මේ හැමදේම දැනගත්තට පස්සේ අනාගත මිලියනය කෙනෙක් අද ඉඳන් කරන්න ඕන මොකද්ද? පළමුවෙන්ම ඔයාගේ පෞද්ගලික මුදල් ප්‍රවාහය සටහන් කරගෙන නිරීක්ෂණය කරන්න. මාසයකට ඇතුළට එන්නේ කොච්චරද? පිටතට යන්නේ කොහෙටද? ඉතුරු වෙලා ආයෝජනය කරන්න පුළුවන් ප්‍රමාණය කොච්චරද කියලා අවංකව බලන්න. කෝටිපති ගමන ආරම්භ වෙන්නේ උද්‍යෝගය ඇති කරන ලොකු අදහසකින් නෙවෙයි, බෝරිං වගේ පේන මේ සරල පියවරෙන්. දෙවනුව ව්‍යාපාර අදහස් තීරණය කරන්නේ උද්‍යෝගයෙන් නෙවෙයි මුදල් ප්‍රවාහයෙන් කියන එක තේරුම් ගන්න. මේක ජනප්‍රිය වෙයි කියලා හිතන එක ප්‍රමාණවත් නැහැ. කවුද ගෙවන්නේ? කවදද ගෙවන්නේ? සල්ලි ඇතුළට එන්න කලින් ඔයාට මොන වගේ ගෙවීම් කරන්න වෙනවද කියලා අහන්න. තෙවනුව BI ට්‍රයැන්ගල් එකෙන් හැම අදහසක්ම පරීක්ෂා කරන්න. අරමුණ, කණ්ඩායම, නායකත්වය, මුදල් ප්‍රවාහ, sannivedana, පද්ධති, නීතිමය ආරක්ෂාව සහ නිපැයුම. මේ ප්‍රශ්න අමාරුයි. හැබැයි ඒවා ඔයාව නවත්වන්න අහන ප්‍රශ්න නෙවෙයි. ඔයාගේ අදහස ශක්තිමත් කරන්න අහන ප්‍රශ්න. 4 වෙනුව හැමදාම sannivedanaya පුහුණු කරන්න. ඔයාගේ අදහස එක වාක්‍යයකින් කියන්න ඉගෙන ගන්න. පාරිභෝගිකයන් එක්ක කතා කරන්න. ඔයාගේ යෝජනාව පැහැදිලිව ලියන්න. වටිනාකමක් තිබුණ පමණින් මිනිස්සු ඒක දැනගන්නේ නැහැ. ඔයා ඒ වටිනාකම පැහැදිලිව sannivedanaya කරන්න ඕන. 5 වෙනුව කුඩා පද්ධති කලින්ම හදන්න. ව්‍යාපාරයකට ලොකු වෙන්න පුළුවන් වෙන්නේ පද්ධති තියෙන නිසා. පාරිභෝගික ලැයිස්තුවක්, ගෙවීම් සටහන් කිරීමේ ක්‍රමයක්, පැමිණිලි හැසිරවීමේ ක්‍රියාවලියක් වගේ සරල දේවල් වුණත් අදම පටන් ගන්න. පාඩම සරලයි. ඔයාට කෝටිපතියෙක් වෙන්න ඕනේ නම් ආදායම පස්සේ විතරක් දුවන්න බෑ. මුදල් ප්‍රවාහයක් ගොඩනගන්න ඕන. නිෂ්පාදනයක් ගැන විතරක් හීන දකින්න බෑ. ඒ නිෂ්පාදනය වටේ ශක්තිමත් ව්‍යාපාර පද්ධතියක් ගොඩනගන්න ඕන. සමහර විට ඔයාගේ පළවෙනි මිලියන් එක සැඟවිලා ඇත්තේ ඊළඟ වාසනාවන්ත ෂෙයා එකේ නොවෙන්න පුළුවන්. ඒක සැඟවිලා තියෙන්නේ ඔයා තවමත් හදන්න ඉගෙනගෙන නැති බිස්නස් සිස්ටම් එක ඇතුලේ වෙන්න පුළුවන්. මම ඉන්වෙස්ටර් වොනබි. ඔයාට ජය.